ශ්‍රේකෙ කක්කන්න පීකෙකට දුවනායට ශෝකවි ඉන්න ඒක්වෙවී දැවෙන අයට බ්‍රේක එකක් ගන්න පීකෙකට දුවන අයට ශෝකවි ඉන්න ඇඟට පටට සතුට සදන ඇහැට කනට මිහිර බෙදන ඒකරි ගෙදර ඒකරි ගෙදර පාලහිතින් කෝල බැලු රජරාමට හෙලාවි ප්‍රේම ගීත විරහ ගීත එක පොකුරට ගයාවි අලංග යදුවාන පල් බල බල හිඳීවි සතුටු සිනා මැද ඉඳ හිට කිලන හඬ ඇහෙවි හටට රහට ඇඟට වුණට රසම යුදේ හදාවි බයිසිකලෙන් වීල් එකෙන් ගම පුරාම බෙදාවි අන්නට වඩා එට හොඳයයි සුරුහීන මවාවි ඉහල නගින මං හොය හොය එමින් අඩිය තියාවි බේක් වෙවි දැවෙන අයට බේක් එකක් ගන්න පීක් එකට දුවන අයට ශෝකවි ඉන්න ඇඟට පටට සතුට සදන ඇහැට කනට මිහිර බෙදන පෙට්ටිකඩයක් නැද්ද කුලියට ගන්න? ඇයි මල්ලි මොනව විකුණන්නද? පළතුරු විකුණන්න පෙට්ටිකඩයක් ඕනේ නෑනේ. ගන්න බක්කියා මං සෙට් කරලා දෙන්න. හැබැයි දවසට 500ක් දෙන්න වෙනවා. අනේ නෑ නෑ මට බක්කිය ඕනේ නෑ. මට ඕනයක් කෑම විකුණන්න විතරයි. ආ නාන්න මල්ලි මගේ බඩට ගහන්නනේ හදන්නේ. මාත් විකුණන්නේ කෑමනේ. නෑ අක්කේ මං විකුණන්නේ බේකරි අයිටම් විතරයි. එහෙනම් මීට වඩා හොඳ වීදුරු දාපු ටවුම කඩයක්ම ගන්න. පේස්ටි ෂොප් එකක් නේ. මේ මල්ලි බඩු පිටින් ගන්න ඕනේ නෑ. මං ගෙදර කෑම හදනවනේ. මගේවත් ඒකට ගන්න. ඇයි අක්කේ මෙතන බිස්නස් නැද්ද? නෑ ඉතින්. එහෙමම කඩේකට එන්නේ වෙනමම කස්ටමර්ස්ලානේ. නෑ අක්කේ මට ඇත්තටම ඕනේ පාම් බනිස් ස්ට්‍රෝල්ස් කට්ලට් කිඹුල බනිස් වගේ. අපෝ මල්ලි එහෙම දෙයක් ටවුම පෙට්ටි කඩයක් දාලා කරලා වැඩක් නැහැ. මොකද දැන් රටවටේම චූම්පාංකාරයෝනේ. අනික උන් ගෙදරටම ගිහින් දෙනවනේ. නෑ නෑ රසම රස බේකරි අයිටම් තියෙන්නේ මගේ කඩේ විතරයි. මට ඕනේ ඒ වගේ එකක් දාන්න. නිකන් මේ මිනිස්සු හොයාගෙන ඇවිල්ලා ගන්න සයිස් එකක්. එහෙමනම් මන් දන්න විදියට තියෙන්නේ ජෝන් බාස්ගේ බේකරිය හොයාගෙන යන්නේ. ඒකේ බඩු හොඳයි කියලා මමත් දන්නවා. ඇත්තම කියනවනම් අක්කේ මම බඩු ගේන්න එහෙන් තමයි. මල්ලි ඒ අයව අඳුරනවද? අනේ මගේ කඩේටත් බඩු මොන හරි ගන්න බැරි වෙයිද? අක්කේ මම තමයි ජෝන් බාස්ගේ පුතා. ඇත්තද? අනේ මේ එහෙනම් මේ කඩේ ගන්න. අරන් ඔයාගේ බිස්නස් එක පටන් ගන්න. මාත් උදව් කරන්න. නෑ මේ මම බැලුවේ වෙනම කඩයක් කුලියට ගන්න කියලා. නෑ මේක ගන්න. අරන් උ කුලිය කීයක් හරි දෙන්න. බලමු. ආයි බලන්න දෙයක් නැහැ. මේක ගන්න. මම වැඩේට කෙනෙකුත් දෙන්න. කට්ලස් රෝල්ස් පැටිස් මං ගන්න. ඔව් නේ. ඒකත් හොඳයි. මං එන යන්න අක්කේ. හා හොඳයි.
මේ ජෝන් බාස්කි කොල්ලද? හරි හරි මගේ කඩේ දුන්නට පාඩු නෑ. දෙවනි කෙල්ල දානවා කොහොම හරි කඩේ වැඩට. දෙන්නව ගලප ගත්තොත් ජෝන් බාස්කි මේ කිරියත් අයිති වෙනවා අපිට. දින කියන්නේ ඕකට තමයි. වාසනාව කකුල් දෙක ළඟටම ගෙනත් දෙනවා. කොහොමද මල්ලිලා? ඇයි කොහොමද කියලා අහන්න ඔය අපි අඳුරනවද? ඒකනේ මිනිහෙක්ගෙන් කොහොමද කියලා අහන්න අඳුරන්නම ඕනේද? දැන් දැන් හොඳයි කිව්වනේ. දැන් මොකද්ද වෙන්න ඕන? මල්ලි හරි ආවේගශීලී. අපි එහෙම තමයි. අඳුරන්නේ නැති මිනිස්සුත් එක්ක කතා කරනකොට පොඩ්ඩක් ප්‍රවේසම් වෙන්න ඕනේ. අනික අපි ගම ආරක්ෂා කරන්න ඕනේ. මම මේ කඩවල් වලට බාම් ක්‍රීම් දාන සේල්ස් රෙප් කෙනෙක්. අපිට හරියන ක්‍රීම් එහෙම නැද්ද? අන්න ඒක දැනගෙන තමයි මං වාහනයෙන් බහලා ආවේ. මේ අපල සපල වෙන්න කියලා අපිට සුදු වෙන්න තියෙන මොනවද ක්‍රීම්? මල්ලිට කියන්න මල්ලි. ඉන්දියාවේ හිමාල වනයේ පැලෑටි වලින් හදපු සුදු මැලි කියලා ක්‍රීම් එකක්. ඔය අර ලෙඩ වෙලා බය වෙලා වෙන සුදු මැලි එකද? නෑ නෑ මල්ලි. මේක ඉන්දියාවේ පැඩක් එකක්. මේක ඉන්දියාවේ කේරළේ කියන්නේ චින්න චින ආසයි කියලා. මේක මැඩ්‍රාස් වල තියෙනවා කොයි මිල් ගයක් කියලා. දැන් කොහොමද ඒකට අපි සුදු වෙන්නේ? ඉන්න කොමල්ලියා. මල්ලි මේකෙන් කඩල ඇටයක් තරම් ප්‍රමාණයක් දවසට 3 සැරයක් මූණේ ගාන්න ඕනේ. ගාලා මසාජ් කරා. දවස් 14ක් යනකොට මල්ලිගේ මූණ සුදු වෙනවා. කොහොමද අපි ඒක පිළිගන්නේ? මල්ලි ඉරිදා පත්තරේ බලන්න. මේ ක්‍රීම් ගාලා මූණ සුදුණු නිලියෝ කී දෙනෙක්ගේ අදහස් දාලා තියෙනවද? නිලියෝ කොහොමත් ඉතින් සුදුනේ ඇයිසෙ? එහෙම කියන්න එපා මල්ලි. බලන්න මේ මල්ලිට තියෙන්නේ සයිප් අලි ඛාන්ගේ පෙනුම. ක්‍රීම් එක ගාව නම් නියමයි. සයිප් අලි ඛාන් වගේ? මූ කොහෙද සයිප් අලි ඛාන් වගේ? මූ මොහොමඩ් අලි වගේ. පලයක් පලයක් යකෝ යන්නේ. ආ ආ. දෙනේ ගැට්ටි ඉන. අම්මා. මේ මොනවා? අම්මා මේ මහත්යාද දැන් ඔයාලට හිනා වෙන්න බෙහෙත් දෙන්නේ. බලන්නකෝ මේ මල්ලි නළුවෙක් වගේ ක්‍රීම් එක ගාවත් නියමයි. නියමයි නේ. දැන් උඹෝය ක්‍රීම් ටික තැන් තැන් වල විකුණන්න නැතුව කඩවල් වලට දැම්මා නේද හොඳ? ඈ ගඟ ළඟ කඩේට ක්‍රීම් 150ක් දැම්මා. ඊටත් වඩා අඩුවෙන් තමයි අපි ඔයගොල්ලන්ට දෙන්න හදන්නේ. ආ ගඟ ළඟ කඩේට දාලා දීලා ගඟ ළඟ කඩේට 150ක් දැම්මා නේ. හරි හරි. මේ ඇත්තටම ගඟ ළඟ කඩේට කීයක් දැම්මද? ගඟ ළඟ කඩේට ක්‍රීම් 150ක් දැම්මා. මං ඉස්සරහාම එකක් ගියා. ඇත්තද? යකෝ මේ තෝ කිප්පතරින් ඇයියකෝ? යකෝ ඒ කඩේ මගේ මුදලාලි මගේ තාත්තා. හරිද? තෝ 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 මේවර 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 පින්නෝග අම්මා. ඉතින් ඔයත් නළුවෙක් වගේ නේද? අර මොකද්ද කිව්වේ මේ සහීප් අලි ඛාන්. සහීප් අලි ඛාන් වගේ තමයි ඔයත් හැබැයි ඈ. ඔයාගේ මූණ සුදු වුණොත් ආයේ ඒ වගේම. හරි. අපි සුදු වෙමුද එහෙනම්? ඔයාගේම ක්‍රීම් එක ගාලා ඔයාම සුදු වෙමු. හරිද? ඔයාගේම ක්‍රීම් එක ගාලා මේ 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 කොහෙද යන්නේ? කොහොම හිටපම් පුතා. ඔයාගේම ක්‍රීම් එක ගහෙම මෙහෙම රෙන්. මා පුතා මේ ඉන්නකෝ. ඔයාගේම ක්‍රීම් එක ගාලා ඔයා සුදු වෙමු. ඔයා සුදු වුණ ගමන් ඔය ක්‍රීම් එක ගාලා ඔයා සුදු වුණාට පස්සේ මට ඇවිල්ලා කියන්න. මං වැඩේට බැහැලා මම මේ මුළු ගමටම ක්‍රීම් ටික විකුණලා දෙනවා. හරිද? සුදු වෙලා වරෙන් මගේ අම්මා. හරිද? බලයන් ඈ. ආමලි යන්නම්. සුබ දවසක්. සුබ දවසක්. අරන් බලන්න මේකත්. යකෝ ඒ චර දෙයක් උඩ කරලා ඒක අපිට සුබ දවස කියලා යන්නේ. මේවා තමයි බම් මාකටිං කියන්නේ. හරි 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 හරි. අද මචං මේ සතුරරත් එක්ක යම් මාත් එල්ල ගන්නවා. බස් අවුරුදු 840ක් දක්වා මට්ටම් මනම් පෙරි වාත්‍යයක් ගාල මාතර මිද්දෙනිය. බම්මල්ලි
දැන් අපේ කා ටවුමේ කඩයක් දාගත්තා කියලා ඌට ඕක තනියෙන් කරගෙන යන්න පුළුවන් වේද? මෙහෙමණියක්ේ ඒකලටත් වරදින්න ඕනි. එතකොට තමයි හැදෙන්නේ. උන්ට වැරදුනා බබන් අපිට නෙපාඩු. නෑ නෑ අපි නිතරම අහලා බලනවා මොකද වෙන්නේ කියලා. එතකොට ඉතින් කියයිනේ. මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් අපි කියලා දෙනවා. හැබැයි ඉතින් කඩේ ඇරපු වෙලාවේ හිටන් එතන කවුරු හරි ඉන්න දෙනවා. ඒකට නම් ඌ කවුද විශ්වාසවන්ත යාළුවෙක් ලෑස්ති කරගෙන තියෙන්නේ වැඩේට. අනේ අර මලින්ද යානම් හොඳා. ඒක විතරයි ওই කණ්ඩායමේ හිතලා මතලා වැඩක් කරන්න පුළුවන් හේකුට ඉන්නේ. අනේ ඔව්. ඌගේ අපල සපල වෙලානේ තියෙන්නේ. ඔය කඩේ රැඩේ හරි ගියොත් අපි ලොකු හෝටලයක් දාමු. අක්කේ අපි තාම ඉන්නේ පිදුරු ගහේ. ඒකෙන් මොනවද කරන්න කියලා අපි පස්සේ හිතමු. පිටි මුදලාලියා කියපු කතාව හරි. අපි තරුණයින්ගේ අදහස් වලටත් ඇහුම්කන් දෙන්න ඕනේ. මල්ලිට කියන්න පිටි මුදලාලියා මට කතා කරානේ ටවුමේ මෙඩිකල් සෙන්ටර් එකට යන්න. මගේ ඇඟේ සියලු ලෙඩ රෝග වලට බෙහෙත් අරන් දෙන්නම් කියලා කිව්වේ. ඈ ඒක මට කතා කළානේ රාජගිරි යන්න උගේ මලගමට. ඕ මේක අපිට උදව් කරන්නේ මේකගේ අවසාන කාලේ කියලා ඌ දැනගෙනද දන්නේ? හැබැයි අක්කේ පිටි මුදලාලියාට අක්කව දැක්කම ඌගේ කට නිකන් මැරෙනවා. ඕක මුලින්ම මට කිව්වේ අපේ සීයා. ඈ ඔව්. ඉතින් පිටි මුදලාලියත් එක සීයත් ආවද? නෑ බං. මං මල්වර වෙච්ච දවසේ සීයට වැඳලා ඔහොම නැගිටිනකොට සීයා මගේ ඔළුව අත ගාලා කිව්වා බලාපන් ඔබේ ලස්සන උඹව දැක්කහම මිනිස්සුන්ට කටවල් ඇරෙයි කිව්වා. ඕ කතාවට අපේ අම්මා ඇස්වහ කටවහ පිච්චුවා. පිටි මුදලාලියා බලපු බැල්මට ආය පුච්චන් වෙයි දන්නේ. ඇස්වහද? නෑ ඒකගේ ඇස් දෙක. පව් බං ඕක මෙහෙන්නේ මගෙන් තේක බීල යන්න. ඒක මන් දන්නවා. අනේ මේ තේ කඩවල් කීයක් පව් කරගෙන ඕක මෙහාට එන්නේ? මිනිස්සේ කසන වුණාම සැනසෙන්න දෙයක් තියෙන්න ඕනේ. මිනිහා ඔය මාත් එක්ක කතා කරන්නේ මිනිහාගේ හිත සනස ගන්න. හිත හදා ගන්න. ගොඩක් අය වයසට ගියාම හිතාගෙන ඉන්නේ තාමත් තරුණයි කියලා. ඇත් ඇත් ඇත්. අක්කා කියන කතාව හරි. මටත් වෙලාවකට හිතෙනවා අපරාධේ ස්වර්ණව යවාගත්තේ කියලා. ස්වර්ණ හිටියානම් මගේ ජීවිතේ මිට වැඩිය ගොඩාක් වෙනස් වෙන්න තිබ්බා. මල්ලි අක්කේ අපි දවසක එහෙ යන්ද? වාටියත් ඔහොම මැව්වනේ මගෙන්. ඒකනේ ගිහින් පොඩ්ඩක් කතා බහ කරලා බලමු. මම මේ කල්පනා කරේ අක්කේ ආපහු ස්වර්ණව ලං කරගන්නවද එහෙම නැත්නම් මොකක් හරි වෙන සම්බන්ධයක් ඇති කරගන්නවද කියලා. එහෙම සම්බන්ධකමක් ඇති කරගත්තු ගෑණියෙ මේ ගමේ ඉන්නවද? නෑ නෑ. හැබැයි හිත ගිය කීප දෙනෙක්ම නම් ඊට. උඹේ වයසට හරියන නොබැඳපු ගෑනු මේ ගමේ නෑ. ඒ වුණාට හිතට හරියන බැඳපු අය නම් ඉන්නෝ. මගේ හිත තියෙන ඉතින් කර්ලිනා ගාවම තමයි. මොනවද ඕනේ? මේ ඔයා කවුද? මං තමයි අද කඩේ වලු ටික විකුණන්නේ. මොනවද ඕනේ? මට මුකුත් ඕනේ නැහැ. එක්කෝ තාත්තා. අයියෝ තාත්තා මග දාලා ආවද? එහෙනම් ආපු පාරේම යන්න. තාත්තා ඇති. නෑ නෑ මම හන්නේ මේ කඩේ තාතකෝ කියලා. මොනවද නැන්දි මේ කියන්නේ ආ? අතේ සල්ලි තියනවද? එහෙම නැත්නම් එනගම බය වුණාද? අයියෝ ඔයා කවුදනේ? අපේ කඩේ ඇතුළේ වෙලා ඉන්නේ. මේ කඩේ කියන්නේ මේක මේ මට ආйти නෑ මේ මුදලාලි මාමගේ. අයියෝ ඔයා ඔය කියන මුදලාලි මාමගේ එකම දුව මේ මම. මට බොල මේ වදාර නංගිනේ. දැක්කේ නෑ. ඔව් ඔව්. අපේ ඉති හඳුන ගන්න බැරි වුණානේ. සෑ කාලෙකින්නේ දැක්කේ. අන්න මුදලාලි අම්මා. ඉබ අම්මා. ඉඳ බලන්න.
අනේ තාත්තේ මේ කවුද අපේ කඩේ ඇතුලේ? මොකද අනේ කෑ ගහන්න එපා. මං සේපාලිකා බේකරි ගෙදර. අනේ හක්කේ මට සමාවෙන්න. ඔයාව අඳුර ගන්න බැරි වුණානේ. කාලෙකින්නේ මාමේ. ඇයි අපේ සේපාලිකා නංගි මදර නංගි කිනුත් බඩු මොනවද ඕනි කියලා ඇහුවද? ඔව් ඒක තමයි. මම හොල්මන් එලා ගියානේ අනේ. දැන් මේ වෙන්නේ සේපාලි දුවට කඩේ බඩු විකුණන්න ආසයි කිව්වා. අපි ඉතියාට බඩු විකුණන්න කිව්වා. කොබං අම්මා? අම්මා සුනීත නැන්දලක් ගෙදර ගියා. හයිෂෝ අපරාදිනේ හාමිනේ නැන්දව දැකලා නැහැ ගොඩ කාලකින්. ඔව් ඔව් ඔව්. මෙයා හාමිනේ නැන්දගෙනුත් බඩු මොනවද ඕනි කියලා හයි. අඳුරගන්න බැරුව. මදාර නංගි මෙච්චර මේ කඩේ ඇත්තියෙද්දි ඇයි යන්නේ ඔයගොල්ලෝ බඩු විකුරන්නේ නැහැ? අනේ අක්කේ මට කොහෙද අනේ ඕවට වෙලා? මම කෑම හදන කෝස් එකක් කරනානේ. ඉතින් ඔය හදන කෑම කඩේකට දාලා විකුණන්න පුළුවන් නංගි. මම මෙච්චර දෙයක් කරන්න බෑ බං. තාම වැඩේ යන්නේ පරිශන මට්ටමේ. ඒ කිව්වේ? ඒ කිව්වේ ළඟදී ඔය හදපු කෑම පූසොත් තුන්දෙනෙක්ට දීලා උන් ආගිය අතක් නෑ. අනේ තාත්තේ බොරණ කීන්නකෝ. ඉතින් මදාර නංගි ඔයාට කෑම හදන්න ඉගෙන ගන්න ඕන නම් අපි මේ වාටියකින් ආන්න. ඔමේ රස නේද වාටියයි ඔයාගේ බනිස්සකි කිඹුලා බනිස්සයක් හදනවා අම්මා මර රහයි. ඇත්තටම ඒව රහයි තමයි. කොහොමද වාටියයි ඒව හදන්නේ? මේකනේ නංගි හිත සතුටින් හදන කෑම හරිම රසයි. හැබැයි ඉතින් කාට හරි බැන බැන හදනව නේද කෑම? එකෙකුට කටේ තියන්න බෑ. ඔය දැන් බලපන් මාත් හිත සතුටින් බොහොම සාධාරණ මුදලට බඩු විකුණන ගමේ උන්ට. උනුත් හිත සතුටින් අරන් ගිහිල්ලා කාලා බීලා සන්තෝෂෙන් ඉන්නවා. මොකද ඉතින් උන් හින්දානේ අපි ජීවත් වෙන්නේ දැන් දෙගොල්ලම සතුටින්. එන්නකෝ ගෙට. ඔයා අපේගේ දැකලත් නැහැනේ. හා මං ගියේ. ආටියෝ දැන් උඹලාට කීයටද ආපහු ගෙදර එන්න කිව්වේ? හිම වෙලාවක් නැහැ මුදලාලි. දැන් ගොඩ දවසේ ගින්නේ එළියට බැස්සේ ඔය සේපාලිකානංගි කිව්වොත් වාටි අයියේ දැන් ගෙදර යන් කියලා. අන්නේ වෙලාවට ගෙදර යන්න. උඹ සේපාලි නංගිට ගොඩාක් ආදරෙයි වගේ තමයි. අයියෝ අපොයියෝ ගොඩක් ආදරෙයි ගොඩක් ආදරෙයි. වෙන නංගිලට එහෙම නැහැ නේ යාට විතරනේ නේ. මුදලාලි අහන්නේ මගේ සේපාලිකා නංගිගේ අතර සම්බන්ධයක් තියෙනවද කියලා. ඔබට තේරෙනවා එනේ. හොඳට තේරෙනවා ඒක. දැන් මං මුදලාලිට හින්ද කියන්න. කාටවත් කියන්න එපා හොඳද? නෑ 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 කියන්නේ. මේ ඔය මගේ සේපාලිකා නංගි අතර එහෙම සම්බන්ධයක් නෑ. දෙකින් හෙලෝ මැඩම්. ආ ඔව් මැඩම්. ඔව් පොඩ්ඩක් රෑ වුණා මැඩම් ඉතින්. අනේ නැහැ මැඩම් එහෙම දෙයක් නැහැ. ඔව් මැඩම් ඒ කිල්ලු තුන්දෙනා එන්න දුන්නේම නැහැ නේ මැඩම්. ඒක නිසා ඒ කට්ටියත් එක්ක පොඩි පාටියක් දැම්මා. නෑ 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 එහෙම මුකුත් උන් නෑ මැඩම් පිස්සුද? එහෙම මුකුත් නෑ. අපි ඉතින් ওই පොඩි සැරදයක් ගත්තා. ඊට පස්සේ ඉතින් මං ගෙදර ආවා. අබ හරි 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 මැඩම් හරි අනිවාර්යෙන්ම. ආයෙ ඉතින් පාටියක් දාද්දි අනිවාර්යෙන් මැඩම්ට කියන්නම්කෝ. හරි මැඩම් හරි. හරි මැඩමුත් පරිස්සමෙන් ඉන්න. හරි see you මැඩම් see you. යකෝ මම මැඩම්ටත් කතා කරලා කියලා. කවුද බම්මුන් කියන්නේ? මුන් කියන්නේ මේ කඩල කව්පි වගේ ඇට ජාතියන්නේ. කඩල කව්පි ඇට ජාතිය. ඔව් මේ කොල්ලෝ මට ජාතිය දාන්න ලෑස්ති වෙන්න එපා. කවුද මැඩම්? කවුද ඒ කෙල්ල තුන්දෙනා? හොත්තිකි ඇත්තටම අංගුහාමි නැන්දි ඔයාට ලැජ්ජාවක් කියලා එකක් නැද්ද අනුන්ගේ කෝල් අහගෙන ඉන්න? ඈ ඇහුවේ නැහැ මං. ඇහුණා. බපෝන් එක කනේ ගහගෙන හලෝ බලෝ කියනකොට
අපිට ඇහෙන්නේ නැද්ද? අපේ ඇස් කන්නේ නැද්ද? හරි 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 හරි. දැන් මන් දන්න මැඩම් කෙනෙක් කතා කරේ. දැන් මාට මොකද්ද වෙන්න ඕනේ කියන්නකෝ. ඇයි? බොන් එක පාටි දැම්මේ? නෑ නෑ මම මැඩම් එක පාටි දාන්න කියන්නේ. මැඩම් එක නෙමෙයි කෙල්ල තුන්දෙනාත් එක්ක උඹ පාටි දැම්මේ. නෑ කියපන්. මැඩම් මේකට උඹට දොස් කිව්වා. තාත්තෙකුත් නැතුව මං හදාගත්ත ළමයි. ඇයි මේ කරන්නේ මේ වගේ වැඩ කියලා? යම්මේ මොනවද හංගුවාමේ නන්දෝ ආව මේ කියවන්නේ? ඔයත් නිය හරි නිවුස් කාර්යය වගේනේ. පොඩි කතාවක් එන ලොකුවට නිය හදලා මුළු රටටම බෙදා හරිනවා. හැබැයි ඇත්ත කතාව මොකද්ද කියලා කවුරුත් දන්නේ නැහැ. ඉතින් මේ ඇත්ත කතාව කියපන් මං පිළිගන්නම්. එනේ ඇත්ත නැත්ත මුකුත් ඕනේ නැහැ. මෙතනින් එහාට මේ කතාව කිසි දෙයක් කතා කරන්න ඕනේ නැහැ එච්චරයි හරිනේ. මේකනේ කොල්ලෝ ඔය මැඩම් ලට බලා වගේ කොල්ලෝ දැක්කම කෙල ගිලෙන්නේ නෑ තමයි මං අහලා තියෙනවා. අයියෝ නැන්දි ඒ ගෑණි ගාවට දාලා මාව කතා කරන්න එපා අප්පා. ඇයි එහෙම කියන්නේ? ඔය වයස කම්මන්ඩිලා පොඩි කොල්ලෝ කසාද බැඳගෙන ඉන්නේ එහෙම් බහින රෝගයක් නෑ. මේ අංගුවාමි නැන්දි ඔයා කැමති විදියකට කැමති කතාවක් මට හදාගන්නකෝ මම යන්නම් හරි. අනේ එහෙම කරන්න එපා පුතේ. මට කියපන්කෝ විස්තරේ. කෑවේ නෑ වගේ ඕක දැනගත්තේ නැති. ඕ කෑවේ නෑ වගේද? එහෙනම් උඹ නොකා වතුර වීදුරක් බිව්වා කියලා හිතාගනින්කෝ. මුංග රෙද්දවලමයි හොයන්නේ. ඔය බලහන්කෝ ඉතින් යකඩෝ. මෝ මට හරි විස්තරේ කිව්වේ නෑනේ. හැබැයි මෙතන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ඒක සාතිකයි. ඔය කොළඹ රටේ ලොකු නෝනලා තරුණ කොල්ලන්ට ආසයි කියලා දවසක් මහතුව කිව්වා. හැබැයි ඌ බොරු කියන එකකුත් නෙමෙයි. ඌ ඉතින් ওই ලොකු නෝනලාගේ ගෙවල් වල තනකොළ කපන එකානේ. හැබැයි ඉතින් ගෙදර උදවියට ඕක ඇහිලා ඕක අවුස්සගෙන ගියොත් එහෙම ඌට එලෝ එලෝ ගහනවා. අන්න එතකොට අපිට හරි විස්තරේ දැනගන්න පුළුවන්. ඔව්. කඩයක් කරන එකත් මේ ලේසි දෙයක් නේ වාටියයි. එහෙම ලේසි නෑ නංගි. දැන් බලන්න ඔය මුදලාලි ඉන්නේ නිකන් කූඩුවට දැම්ම බල්ලා වගේනේ. ඒක ඉඳලා ලේසි නෑ. එහෙම කියන්න එපා. දැන් නිවාඩුවක් එහෙම හම්බුනොත් එහෙම අයියේ පොත පත්‍රයක් කියවගෙන ඉන්න පුළුවන්. එහෙම නැත්නම් ටීවී බලන්න පුළුවන්. ඔව් එහෙම බැලුව පුළුවන්. ඒ වුණාට මම නම් ආතනාවේ විතර කූඩු වෙලා ඉන්න. ඒ වුණාට ඇයි මුදලාලි මාමා කියන්නේ දවල්ට කඩේ වහන්න කියලා? ඒකින් කැමපේනේ. කැමපේ ඔය වහන්. හැබැයි ඉතින් කඩයක් වුණොත් මිනිස්සුන්ට බඩු ගන්න ඕන වෙලාවේ ඇරලා තියන්න ඕනේ හරි කඩයක්. ඒ වුණාට ඉතින් නිදි මතක් ආවොත් එහෙම ටක් ගාලා වහලා නිදා ගන්න පුළුවන් නේ. ඔය එහෙම පුළුවන්. ඔය මේ ටවුන් එකේ එහෙම කොළඹ රටේ පැය 24ම ඇරපු කඩවල තියෙනවා. ඔය ඇත්තමද? එතකොට මේ මුදලාල්ල නිදා ගන්න නැත්ද? ඒ මුදලාලි නෑ. වැඩ කරන කට්ටිය වෙලාවල් බෙදාගෙනලු වැඩ කරන්නේ. ඒතරම් දිනුනේ දනේ කඩ. ඔව්. මම කියන්නේ අපි දෙන්න එකතු වෙලා බේකරිය කරලා බේකරිය දිනු කරගත්තොත් අපිටත් කඩයක් දාන්න පුළුවන්. අප්පට බොල. එතකොට ඉතින් අයියා ගොටු ගහලා තිබ්බොත් එම් මට පුළුවන් සීනි කිරලා දෙන්න. හරියට හරි. අපි දෙන්න එකතු වුණොත් කරන්න වැඩ ගොඩක් මම හිතාගෙන ඉන්නේ. මරු මරු මරු. ඒත් අයියේ මම මගේ අමහත්තයාගෙන් අහන්න ඕන. මොකද්ද මහත්තයා? ඇයි? දැන් මට මහත්තයාගේ වචනෙන් පිට වැඩ කරන්න බෑනේ අයියේ. එයා කියන විදිහට මම වැඩ කරන්න ඕනේ. ඔයා තරහ වෙන්න එපා. මං අහලා තියෙනවා අයියේ ස්වාමි පුරුෂයව තරහ කරගෙන තමන්ගේ ජීවිතේ ඉදිරියට ගෙනියන්න බෑ කියලා. නංගි. ඔයාගේ මහත්තයා කියන්නේත් මම කියන දෙයම තමයි. දන්නද වාටිය අයියේ? බඳින මහත්තයව තමන්ගේ හොඳම යාළුවෙක් එහෙම නැත්නම් සහෝදරෙක් කරගන්න කියලා පත්‍රේ දාලා තිබ්බා. දින්නංගි තමන්ගේ යාළුවෙක් වගේ ඉන්න සහෝදරයෙක් වගේ ඉන්න කෙනෙක්ව මහත්තය කරගන්නකෝ. ඒක ඊට වඩා හොඳයිනේ. ඕ නේද? දෙකම එකයිනේ. එකනේ. දෙකම එකයි තමයි. කොහෙද මේ දෙන්න යන්නේ? යනවා නෙමෙයි මේ ගිහින් එන්න කියලා. අපි කඩේ පැත්තේ ගියා. සේපාලිකා දුවෝ සෑහෙන දවසකින් දැක්කේ නෑනේ. අනේ ඔව් මම මේ මිහිඳු පෙරහැරේ නටන්න කියලා බැලුවේ. මොකද ඒතර අපේ ගමේ මිනිස්සුන්ට මාව බලන්න පුළුවන්නේ. අහිතක් හිතන්න එපා. සෑහෙන දවසකින් පැහැහෙන්න බැරි වුණානේ. මං දැන් ගෙදර යන ගම. අනේ මේ මට වෙද ගෙදර යන්න උවමනාවකුත් තියෙනවා. මේ වාටියයි. උඹ ඵලයන්. මං දුව වෙක්කගෙන අපේ ගෙදර යනවා.
පැණිවල්ලුත් අදලා තියෙනවා. පැණිවල්ලු හැතුමතනේ ඔය ඔය ගන්න. මම එහෙනම් යන්න පැණිවල්ලු. ළඟේ උනාට ඉක්මනට ගෙදර එන්න ඕනේ හොදේ. ගෑණි කොහෙන් පාත් වුණාද? ෂේ. මට තිබ්බේ නංගීව ගෙදර ගිහින් බස්සලම වෙද ගෙදර යන්න. කොත්කමක් නෑ. දන්න අඳුරන උදවියනේ. ඔය ආපු දෙන්න. ඔන්න බලපන් ඉතින්. මං ඊයේ රෑ දැකපු හීනේ සිහි කර කර එනකොට උඹ උමුණ ගැවුණා. මොකද්ද අපි ඊයේ රෑ දැකපු හීනේ? ඔබට කියන්න අපේ ගමට අලි පැනලා. අපොයි අපේ ඇල්පේනිස්ගේ වාඩියත් කඩලද දන්නේ? ඒක හීනයක්නේ. ඔවුනේ බේකරි ගෙදරම වට කරලා. මම බය වුන්නේ. මම දුවල ගිහිල්ලා තුවක්කු අරගෙන පැන්න එළියට. බේකරි ගෙදර තුවක්කුවක් තියෙනවද? මේක හීනයක්නේ. හා ඔවුනේ. මම තුවක්කුවත් අරගෙන මේ මාලි රංචුව ඉස්සරහට යනකොට අලි රංචුව මැද හිටපු ලස්සන කෙනරක් මගේ දිහා මීම බලාගෙන ඉන්නවා. අලි රංචුවක් මැදින් කොහමද එකපාට කෙසල් ගහක් මත උනේ? ගොංගහ කෙනර කියන්නේ කෙල් ගහක් නෙමෙයි. අලි රංචුවේ ඉන්න අලි දෙන අලි ගෑණි. ඇත්තද? ඉතින් මේ කෙනර ආදරෙන් මගේ ගාවට ඇවිල්ලා උඩ වැලින් මාව මෙහෙම අරන් පිටේ තියාගෙන කැලේට ගියා කියාංකො. අනේ ඇත්තද? පීටර් මහත්තයට බයක් දැනුම නැද්ද? මම මොකටද බය වෙන්නේ? ඒ කෙනර මට පෙනුනේ හරියට කර්ලිනා වගේමයි. අනේ ඇත්තද? එතකොට අලි රංචුවේ ඇල්පේනිස් අලියා හිටියේ නැද්ද? හිටියා හිටියා. ඒ වෙනකොටත් ඒ අලියා අපේ වත්තපාල දාලා තිබ්බ බැරල් එකක් තල්ලු කරගෙන කැලේට ගියා. අපි ආදරේ කරන අයනේ අපිට හීනෙන් පේනවා කියලා කියන්නේ. අනේ ඇත්තද? පීටර් මහත්තයා ඇල්පේනිස්ටත් ආදරේ කියලා අද තමයි මම දැනගත්තේ. ඒ මගුලක් නෙමෙයි. දැන් මේ දෙන්න පැනලා යනකොට අපි දෙන්නත් යනවා නේද? ඒකනේ. පීටර් මහත්තයා අද අහනවා හෙට අහනවා කියනවා. ඌ අහන්නේ නෑනේ. එහෙම කියන්න එපා බං. මම මල තුන් දෙනාට උදව් කරනවා. මොකද මගේ ආදරෙත් තියෙන්නේ උන් දෙන්නා එක්කමනේ. එහෙනම් පීටර් මහත්තයා උන් දෙන්නත් එක්ක යනවනේ. මං ඕන් නෑනේ. ළමයි දෙන්නගේ ආරක්ෂාවට පීටර් මහත්තයා ඉන්නවනේ. ඔන්න බලපන් ඉතින්. ඈ උඹට මං කියන දේ තේරෙන්නේ නැද්ද? ඉතින් මගේ ආරක්ෂාවට කවුද ඉන්නේ? තේරෙනවා තේරෙනවා. මොකෝ මට තේරෙන්නේ නැත්තේ. ගමේ කී දෙනෙක් ඔහොම කතා හීන කතා ගෑනුන්ගේ වැරදි කිය කී මට ලම් වෙන්නේ නේදුවද? දැන් ඔබ මාවත් දාලා තියෙන උන්ගේ ගාන්ටද? අනේ නෑ. පීටර් මහත්තයා ගැන හැම හිතන්නේ. පීටර් මහත්තයා අනිත් අයට වඩා මට විශේෂයි. ඉතින් ඒ විශේෂ ගැනවත් ඉතලා මං ගැන හිතපන්කෝ. හරි හරි. ඔක්කොන්ටම කලින් ළමයින්ගේ ප්‍රශ්න විසඳ ගමුකෝ. මං යනවා. දැන් කොහෙද යන්නේ? මහතුන් අයියේ කඩේට. මහතුනුත් දැන් ඔබ ගැන හිතනවද දන්නේ? හැම එකාම මං ගැන හිතනවා. මං විතරයි මං ගැන හිතන්නේ. මේක මට ගණන් උස්සනවද? එහෙම නැත්තම් මේක කියනව ඇත්තද? මොනවා වුණත් ඉතින් මේක හම්බුණාට පස්සේ තමයි ඉතින් මගේ හිතට සහනයක් එන්නේ. ඇයි බං? පාලිත අයියා කියනවනේ ඒ කෙල්ලෝ යව බලෙන් අරන් ගිහලා පාටියක් දැම්ම කියලා. පාලිත අයියා මොනව කරන්නද? උඹ නිකමට හිතපංකෝ. ඒ කෙල්ලෝනේ. දැන් කොල්ල සෙට් එකක් ඇවිල්ලා මාව බලෙන් අරන් ගිහලා පාටියක් දැම්ම නම් අපිට පොලිසියුණත් යන්න පුළුවන්. උඹ හිතන තරම් දෙයක් එතන වෙලා නැහැ. ඇයි? උඹත් දැන් ඒ පාටියකේ හිටියද? නෑ බං. මං කියන්නේ පාලිත අයියා එතන කෙල්ලෙක් එක්ක සම්බන්ධයක් තිබුණා නම් උඹේ පස්සෙන් මෙහෙම එන්නේ නෑනේ. උඹ දන්නේ නෑනේ කොල්ලොන්ගේ හැටි. උන්ට ඕනේ මේකයි මේකයි තියාගන්න. මන්නම් ඕවට ආසම නැහැ. නෑ නෑ. මෙතන වැරද්දක් කරලා තියෙන්නේ උඹේ යාළුවෝ. උඹගේ යාළුවෝ නෙවෙයි. උඹගේ හතුරෝ. ඒකනේ. උඹට රිද්දන්න තමයි ඒක කරලා තියෙන්නේ. එහෙමයි කියලා මං පාලිතයට සමාව දෙන්නද?
ඇයි උඹ සම්මාව දෙන්නේ? උඩ පාලිතයිය ගැන කිසිම අදහසක් නැහැනේ. ඔව් ඉතින්. කිසිම අදහසක් නැති මිනිහෙට මම මොකටද සම්මාව දෙන්නේ? හැබැයි ඉතින් පාලිතයිය වගේ කෙනෙක් හොයාගන්න උඹට මාර කට්ටක් කන්න වෙනවා. ආ. ඒ මොකෝ? ඔය කොල්ල නම් ඕන තරම් ඉන්නේ. නෑ මං කිව්වේ පාලිතයිය වගේ කෙනෙක් කියලා. ඒ වගේ පෙනුම තියෙන කොල්ල නම් ඕන තරම් හොයාගන්න බැරියයි. අර නිශාන්තයා ඒ විදිහමයි. මං කීසරේ බය වෙලා තියෙනද පාලිතයිය ගාමන්ට් එකට ඇවිල්ලා ඇති කියලා. පෙනුමෙන් නෙමෙයි බං, කල්කිරියාවෙන්. උඹ ඒකට එච්චර චරිත සහතිකයක් දෙන්න ඕනේ නැහැ. මම දන්නේ නැහැ. කෙල්ලෙක් එක කොළඹ ගිහිල්ලා ඒ කොල්ල ඒ කෙල්ලගේ අතින්වත් අල්ලන්න නැතුව ආපහු ගමට ආවා කියන්නේ මොන වගේ කොල්ලෙක්ද? ඒ ඉතින් උඹ දන්න තරමනේ. අන්න උඹ මට වහපු තැන. වහන්න දෙයක් නෑ බං. බස් එකේ එනකොට මට දන්නේම නැතුව නිඳ ගියා. ඉතින් ඉතින්. අම්මෝ. උඹටත් ඉතින් අනුන්ගේ ඕපදූපයක් කිව්වොත් ඉතින් කටවල් අරගෙනනේ. ඕපදූපයක් නෙවෙයි. යාළුවෙකුට වෙච්ච රස්සන රසබර අකර තැබ්බයක්. කොහොම හරි මං නැගිටලා බලනකොට මං පාලිතයියගේ උරහිසට ඔළුව තියාගෙන ඉඳාගෙන ඇවිල්ලා තියෙනවා. ගොඩක් දුර. පාලිතයිය ඔළුවතක ගාදාවේ. නෑ බං. එයාටත් නිඳ ගිහිල්ලා. අපෝ උඹලගේ නිදි ආදරේ. ආයි කියන්න එපා ඔය කිසි රහක් නැති කතා. ආ මමද කියන්න උනන්දුනේ? උඹනේ අහන්න උනන්දුනේ. මොනව කරත් උඹ පාලිතය ගැන තව පාරක් හිතන්න වෙනවා. බලමුකෝ. මේ ඔබ මාව මෙතනින් දාලා පලයන් හොදේ. ඒ බවාටිය. ඇයි? බත් වරේ වඩවල් දෙකට ගින් එන්න යන්න. ඇයි? ආ පෝ මේ මේ මට උඹත් එක්ක කඩවල් ගාන ගියොත් මගේ වැඩවලට පරක් වෙනවා. ඔබ මොකද හිතන්නේ? මගලු පාන් කඩේගෙන. මට නම් ඒක හිතා ගන්න දෙයක් නැහැ. නමුත් ඇයි බාප්පා නන්ද කෙල්ලවම උඹේ කඩේ වැඩට ගන්න කියලා කිව්වේ? ඇයි බං? ඒකේ අවුලක් නැහනේ. බාප්පා හැම දෙයක් ගැනම හිතලා තමයි ඔය වගේ දෙයක් කියන්නේ. හැම දෙයක් ගැනම කියන්නේ? හැම දෙයක්ම කිව්වේ බං. ඒක උඹ හිතපන්. මම මුළු දවසෙම ඉන්නේ කඩේ. එතකොට මට නන්ද මුණ ගැහෙන්න තියෙන වෙලාව නැති වෙනවා. එතකොට ඒ ප්‍රශ්නේ විසඳෙනවනේ. උඹ මෙහෙම හිතපන්. මේක මගේ ව්‍යාපාරයක් නිසා නන්ද අවංකවම හොඳටම වැඩේ කරනවා. අනික කඩේ දිනුනාම මට ගෙදරටවත් කියන්න පුළුවන් කඩේ දිනුනේ නන්ද නිසා කියලා. එහෙම කිව්වම් බං ගෙදර මිනිස්සුන් වෙනවත් කැමැත්ත ගන්න හරි ලේසියිනේ. හරි. ඒ ඔක්කොම හරි. බාප්පා එහෙම දෙයක් උඹට කියන්න කලින් ඇයි උඹට එහෙම දෙයක් හිතුනේ නැත්තේ? උඹ මේ බේකරියම නිල්ලුවේ. ඇත්තම කියනවනම් බං වාටියා මට ඒ කිව්වේ පිටිමුදුලාරියා. මිනිහ කිව්වා මට බේකරියට හවුල් වෙන්නම් කියලා. ආන්න බලපන් ආන්න බලපන් මට නිකමට හිතුණා උඹට ඒ වගේ හයියක් නැතුව ඔබ කවදාවත් බේකරි ඉල්ලලා කෑ ගහන්නේ නැහැ කියලා මට හිතුණා මට හිතුණා හරි හරි බා දැන් බේකරි ප්‍රශ්නේ වරයිනේ මට දැන් තියෙන්නේ කඩේ ප්‍රශ්න අන්න බලපන් උඹට කඩේ ප්‍රශ්නේ උනාට මට මේ වෙලාවේ ප්‍රශ්න දෙකක් ඇවිල්ලා තියෙනවා දෙකක් ඔව්කට පළවෙනි ප්‍රශ්නේ ඇයි බාප්පා උඹවයි නන්දවයි මෙච්චර ඉක්මනට එකතු කරන්න හදා? දෙවනි ප්‍රශ්නේ අර පිටි මුදලාලිය මොකටද අපේ බේකරියට අයිතිවාසිකම් කියන්නේ? අන්න. මේ හරි හරි බං. මට දැන් ඕක හොයන්න වෙලාවක් නැහැ. මට ඕනේ දැන් කෙලින්ම ගිහිල්ලා ටවුමෙන් ලස්සන කඩයක් හොයලා ඒ ගැන විස්තර ටික නන්දර කියන්න. ඒ වුණාට උඹ ටිකක් පරිස්සමෙන් හොදේ. ඇයි? දැන් උඹ කියන්නේ මට වෙලඳාම් බෑ කියලාද? මේ ගමේ බිස්නස් කරනවා වගේ නෙමේ ටවුම බිස්නස් කරන්න ගියාම ලොකු ලොකු ප්‍රශ්න එන්නේ. හරි හරි බං. ඕනම් ප්‍රශ්නයකට බාප්පෙන් බෙන්න කියලා මං දන්නවනේ. ආ ආ. ඒ හැම ප්‍රශ්නයක්ම විසඳන විදියත් උඹ දන්නවද? මම මොකද වෙන්නේ? මොකද වෙන්නේ? මොකද වෙන්නේ කියන්නේ? ඒ හැම ප්‍රශ්නෙකින්ම උඹලා බේරිලා යනවා. මමයි බාප්පයි නහුතේට ගුටි කනවා. නහුතේට ගුටි කනවා. හරි හරි බං. මම මේ පාර එහෙම නිට දියන්නේ නැහැ. ආ හරි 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 බලමුකෝ බලමුකෝ. මේ මම ටවුමට ගිහිල්ලා මේ පාන් ටිකක් දාලා වටයක් ගාලා ඉන්න. ආ බලාගෙන උඹලා ওই වට ගහනකොට තවත් ප්‍රශ්න ඇති වෙයි. මොනවද බං උඹ ඔය කියන කතා හැම දෙයක්ම අරකටම හිතන්න එපා බං. හරි හරි. වඩා සුබවාදීව හිතපන්කෝ. පලයන් පලයන්. මම නේ.
හරි පරිස්සමෙන්. මූඩන ඇති මුගේ ප්‍රශ්නේ ඉවර වෙනවා නම් ඕන දෙයක්. මේ පිටි මුදලාලියා මොකද බේකරිය ගැන හිතන්නේ? මේක කුසුමයක්ව ලං කරගන්න තමයි මේ හදන්. අම්මපා මේ ප්‍රශ්න කොහෙන් කෙලවර වෙයිදි කියලා හිතන්න බෑ. මට සැක සේපාලිකා දුවත් එක්ක කුසුමෙත් මෙහෙට ආවද කියලා. කුසුමේ ආවේ නෑ බං, සේපාලිකාවේ වාටියත් එක්ක නෑ. ඇති ඒ වෙලාවේ මමයි දුවයි ගෙදරින් යනකොට ඔහෙට පුදුම හදිසියක් නිතිබුණ අපි ආවා ගන්න. බලහල්ලකෝ ඉතින්. යකෝ මේ තරම් තමන්ගේ මිනිහව සැක කරනවද ගෑනු? මාව ඒ තත්ත්වයට පත් කළේ ඔහෙ. මේ දන්නවයි වැඩක්. මොකද බං? සාලිය අශෝකමාලා ගම පුරහම ඇවිදි. කවුද බං සාලිය අශෝකමාලා? වාටියයි සේපාලිකයි. මෙහෙටත් ඇවිල්ලා ගිහිල්ලා තියෙන්නේ. මට හිතෙන්නේම උන් දෙන්න සැට් වෙලා ඉන්නේ. නෑ නෑ බා, ඒක නම් වෙන්නේ නෑ කීයටවත්. මොකද කුසුමේ කවදාවත් කැමති වෙන්නේ නෑ බේකරියේ කෝලයට තමන්ගේ දුවව දෙන්න. දුන්නත් මොකද? වාටියා බේකරිය තනියෙන් උනත් කරන්න පුළුවන් එකේ. උන් දෙන්නගේ සිරික්කියට ගමේ ගහකොළත් අවුල් වෙලා තියෙන්නේ. හා? ඒ මොකද බන්නේ? ඒ මොකද කියන්නේ? ඔන්න අහගන්න. මම මෙහෙම හිටියා හොඳේ, මෙහෙම ඉන්නකොට මෙන්න මෙහෙම පොල් ගෙඩි දෙකක් වැටුණා මෙහෙම. ඇයි? පොල් ගහට මුවා වෙලාද බැලුවේ? නෑ, එලි පිට බැලුවේ. හැබැයි ඉතින් අපේ උන් කරන වැඩවලට පොල් නෙමේ වැටෙන්නේ. කොස්. මුදලාලි මොකද කිව්ව හරුපේ? අනේ මන් දන්නේ නෑ බං. කවුරු මොනවා කළත් අන්තිමේ මගේ පැත්තට තමයි කරකිලා එන්නේ. දැක්කනේ පොල් ගෙඩිය කොස් ගෙඩිය වෙලා අන්තිමේ මටම කරකිලා ආපු හැටි. ඇත්ත. මුදලාලි දෙන්න. මටත් තිබහක් ආව ඒ ගැසිල්ලට. උඹ තේක බීපන්, මම හකුරු කෑල්ල ගන්නම් කොහෙද. අම්මා, අම්පිටියේ පිටි මුදලාලි මෙහි ආවද? ඔව් ආවා. උඹ ගැනක් කිව්වා. මේ අම්මා, ඒ මිනිස්සු අපි දිහා බලන්නේ හරි අමුතු විදිහට. ඒ කිව්වේ? නෑ ඉතින්, හරියට නිකන් එයාගේ දරුවෝ වගේ. එහෙම තමයි බං. ඒ මිනිසයා අපේ පවුලේ හැමෝටම ආදරෙයි. පවුලටම ආදරෙයි කියලා කිව්වට මට නම් හිතෙන්නේ ආනිකම් පවුල එක්කෙනෙක්ට වැඩිපුර ආදරේ වගේ. උඹට පිස්සුද? මට ඇත්තම කියන්න, අම්මව දැක්කා මුදලාලිගේ මොකක් හරි වෙනසක් සිද්ධ වෙනව නේද? මොනවද මද්දු ඔය කියවන්නේ? අර වයසක මනුස්සයාට පද හදන්න එපා. අම්මේ, අම්මා පේන කියනවද? අපි මේ මිනිහගෙන් ආරක්ෂා වෙන්න ඕනේ නේද? අනේ බං, ඒක ඇවිල්ලා මෙතන ඉඳගෙන පිස්සු කියවනවා පිටිසල්ලි ටික අතට දෙනකම්. ඒක අපිට කැමති. ඔය අපේ සිරිමලාට බේකරිය අයිති කරගන්න උසිගන්නලා තියෙන්නේ ඔය පිටි මුදලාලියා. ඇත්තද? මගෙනුත් ඇහුවා පියවරුමට මොනවද හම්බ වෙන්නේ කියලා. ආන් දැක්කද? දැන් තේරෙනව නේද ඒක ඉන්න තත්ත්වේ? ඈ මොකද මේ අම්මයි දුවයි බොහොම හයියෙන් කතා කරන්නේ? බාප්පේ, ඔව්, අපේ තාත්තා ආච්චි අම්මව බලාගන්න හිගියාට පස්සේ අපිට කාගෙන්වත් සරණක් නැහැ කියලා හිතුණට දැන් ඉතින් අපිට බාප්පා ඉන්නවනේ. අපිට ඉතින් බාප්පන් සරණං ගච්ඡාමි තමයි. උඹලා කිසි දෙයකට බය වෙන්න එපා. මගේ අයියා වෙනුවෙන් උඹලට ඉෂ්ට කරන්න තියෙන සියලු යුතුකම් ටික මම ඉෂ්ට කරනවා. මොකද මම මෙහි ඉන්නකොට මගේ අයියා බලාගන්නේ මගේ අම්මව. ඈ මගේ අම්මට මම කොයිතරම් ආදරෙයිද? අපේ අම්මා අපි දෙන්නව හදන්න මොනතරම් මාන්සි වුණා දුක් විඳ. මගේ පවුල දාලා ගියේ අපේ අම්මා හින්දා තමයි.
නමුත් මං ඒකන අපේ අම්ම ගැන වෛරයක් හිතන්නේ. ඇයි ඒ? ඒ මගේ අම්මා හින්දා. මේ සිරිමල්ට කියපන් ඔක කෙලින්ම කටින් කියන්න බැරි නම් ලියුමක් ආධාරයෙන් කියන්න කියලා. මොකද කටින් කරන්න බැරි ගොඩක් දේවල් අපි ලියුම් වලින් කරලා තියෙනවා. මේ මේකක් කරමුද? අපි තැඹිලි පැලේ ගාවින් බෝඩ් එකක් දාමු පතොක් කියලා. මොකද හරක් පතොක් කන්නේ නැහැ නේ. මේ කවුරු හරි පිරිමි කෙනෙක් ඉක්මනට එන්න. මොකද මහත්තයෝ කලබලේ දේවදාර වැඩලා ඉන්නේ. අප්පද බොලේ.